ප්‍රේමය ඇති වෙන කාලයක් නෑනේ. ප්‍රේමය ඇති වෙන වයසක් නෑ. වයසක් නෑ. ප්‍රේමය ඇති වෙන හේතුවකුත් නෑ. හොඳටම ගෘහස්ත ප්‍රේම ජීවිතයක් ගත කරන ගමන් කොහේ හරි ප්‍රේමයක් ඇති වෙන්න ඉඩ තියෙනවා. The reality of ඒක ඒකට දරුවොත් ඉන්නවා වෙන්න පුළුවන්. වෙන්න මොකද සමහර ඒවා තියෙනවා සංසාරේ එන බැඳීම්. ඔබ මොන විදිහට මේ මං කියන දේ ගන්නවත් දන්නේ නෑ. යම් කාලවල වල නැති වෙලා තිබිලා මතු වෙලා තිබිලා ආයි යම් කාලෙක හමු වෙන්න පුළුවන්. සමහර අය දැක්කහම අපිට හේතුවක් නැතුව නිකන් නුරුස්නා ගතියක් තියෙනවා. සමහර අය දැක්කහම මෙයා කොහෙදි හරි හම්බ වෙලා පළවෙනි දැක්මෙදිම කොහෙදි හරි හම්බ වෙලා තියෙනවා. මෙයා මට මෙහෙම කලින් කියලා තියෙනවා. එහෙම අයත් හම්බ වෙනවා සංසාරේට. හැබැයි සමහරට වැඩක් කරගෙන යද්දී අලුතෙන් හම්බ වෙන කෙනෙක් ජීවිතයට එකතු වෙලා ගත කරන කාලය තුල නොදැනුවත්වම අපිට බැඳීමක් ඇති වෙන අවස්ථාවල් තියෙනවා. සමහරවිට අපි වගේ වෙන්න පුළුවන්. අපි වගේ හිතනවා වෙන්න පුළුවන්. සමහරවිට අපි ගැන හිතනවා වෙන්න පුළුවන්. අපිටත් වැඩිය අපි ගැන හිතනවා වෙන්න පුළුවන්. එහෙම චරිත ජීවිතේදී හම්බ වෙනවා. හැබැයි අපි දන්නවා ඒවා අපිට ගෙදර එක්කන් ඉන්න බැහැ කියලා. අපිට එතන ගිහින් පදිංචි වෙන්නත් බෑ. හැබැයි ඒ වගේ සම්බන්ධ වලට මොනවද කියන්නේ මනෝරි? ඒ වගේ සම්බන්ධ වලට කියන්න නමක් නෑ. ඒක බිඳගෙන ගියොත් සමාජය කියනවා ඒකට අසම්මත ප්‍රේමයක් කියලා. ප්‍රේමය කොහෙවත් අසම්මත නෑ.